මේකට මුලින්ම කෝමාරිකා ඉති දෙකක් විතර අරගෙන පෙරකොළ 5ක් විතර අරගන්න ඕනේ. මේ දෙක තමයි අවශ්‍ය වෙන්නේ. කෝමාරිකා ඉති දෙක පොඩි කෑලි වලට කපා ගන්න. මම ගත්තේ පෙරකොළ ටිකක් ලොකු හින්දා මම දෙකට කපලා ගත්තා. මේ විදිහට තමයි කෝමාරිකා හීනියටත් පෙරකොළත් මම කපලා ගත්තේ. දැන් ලිපෙන් භාජනයක් තියලා වතුර වීදුරුවක විතර ප්‍රමාණයක් ඒකට එකතු කරගන්න ඕනේ. ඒකට අපි කපපු කෝමාරිකා ටිකයි පෙරකොළ ටිකයි එකතු කරගන්න. මේක විනාඩි 10ක් විතර තැම්බෙන්න තියන මද ගින්දරේ. ගොඩක් ගින්දර වැඩි කරන්න එපා. මේ පෙරකොළ කෝමාරිකා වලින් ඔයාගේ කොණ්ඩේ ගැලවිලා යන එක අඩු වෙනවා. විශ්වාස කරන්න මේ හෙයාර් වොෂ් එකෙන් ඔය වොෂ් කරද්දී ඔයාගේ හිස කෙස් ගැලවිලා යන එක අඩු වෙනවා. ඉතින් මං කියනකොට නෙමෙයි මේ දේවල් වලට කරලා බලන්න පුළුවන්. හරිම ස්වභාවික දේවල් නිසා බය නැතුව. ඒ වගේම ඔයාගේ හිස්වරි ප්‍රශ්නේ තියෙනවා නම් හිස්වරි නැති කරගන්නත් මේක උදව් වෙනවා. හිස් කබලට හොඳ පෝෂණයක් ලබා දීලා කේශ මුල ශක්තිමත් කරන නිසා ඔන්න අක්ලට කෙස් ගැලවෙන එක වළක්ව ගන්න පුළුවන්. මම මුලිනුත් කිව්වා වගේ. විනාඩි 5ක් විතර යනකොට පෙරකොළ වල පාට ටිකෙන් ටික වෙනස් වෙනවට පේනවා. ඉතින් මෙහෙම තමයි තව දෙයක් කියන්න ඕනේ. මේ හෙයාර් මාස්ක් එකෙන් ඔයාගේ හිස කෙස් වලට ශක්තිමත් බවක් ලබා දෙන නිසා, ඒ වගේම හිස කෙස් වැවීම උත්තේජනය කරන නිසා, හිස් කබල නිරෝගීමත් කරන නිසා ඔයාගේ හිස කෙස් ඝනට වර්ධනය වෙන්න ගන්නවා. සමහර අයගේ හිස කෙස් ඝනට වර්ධනය වෙන්නේ නැහැ. හිස කෙස් තුනියට දිගට වර්ධනය වෙනවා. එහෙම වුණාම ලස්සන කෙස් කලඹක් කියලා ගන්න බැහැනේ. නිරෝගීව ඝනට කෙස් කලඹ පවා ගන්න පුළුවන් නම් තමයි ඒක වටින්නේ. ඉතින් ඒ නිසා මේ හෙයාර් වොෂ් එකෙන් ඔයාට පුළුවන් වොෂ් කරලා ඔයාගේ කොණ්ඩේ ලස්සනට වවා ගන්න. දැන් ඉතින් ඔන්න ඔයා වීඩියෝ එක බලවනේ මම මේ දේවල් කියද්දි. දැන් හොඳට විනාඩි 10ක් විතර ගියාට පස්සේ ලිප නිවලා මේක හොඳට නිමෙනකන් තියන්න ඕනේ. මොකද රස්නේ පිටින් අපි කොණ්ඩේට මේක ගන්නෙ නැහැ. දැන් මේක හොඳට රස්නේ යනකන් තියලා කොළ ටිකයි කෝමාරිකා කෑලි ටිකයි වෙන් වෙන්න මේ විදිහට වතුර ටික පෙරලා වෙන් කරගන්න. දැන් අපි යමු කොහමද මේක ගන්න කියලා බලන්න. මෙන්න මේ විදිහට ඔයා කෝප්පයක් හරි ඔයා සාමාන්‍ය වොෂ් කරන විදිහට මුළු කොණ්ඩෙටම මේක හොඳට වොෂ් වෙන්න ඕනේ. මම ඔයාට කරලා පෙන්නනවා වගේ හිස් කබලට තමයි මේක හොඳටම වදින්න ඕනේ. ඊට පස්සේ හිස කෙස් වලටත් ගොඩක් හොඳයි. හොඳ පෝෂණයක් ලැබෙනවා. මේකෙන් හොඳට වොෂ් කරලා ඉවර වෙලා විනාඩි 10ක කාලයක් තියන්න. ඔයා කොණ්ඩේ හොඳට බැඳ ගන්න මේ විදිහට. බැඳලා විනාඩි 10ක කාලයක් ඉඳලා සාමාන්‍ය විදිහට ඔයා නාලා වොෂ් කරලා ඉවත් කරන්න. මේක ගොඩක් වෙලා ඔළුවේ තියන් ඉන්න පා තෙත ගතිය තියෙන නිසා විනාඩි 10ක් හිටියම හොඳට ඇති. ඊට පස්සේ ඔයා සාමාන්‍ය විදිහට නාන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. මේ සත්කාරය සතියට 3 පාරක් කරන්න ඕනේ. දවසක් කර දවසත් කරක් කමක් නැහැ. ගොඩාක් මොගේ හිස කෙස් ගැලවෙන ප්‍රශ්නේ තියෙනවා නම් දවසක් කර දවසක් වගේ මේ හෙයාර් වොෂ් එකෙන් වොෂ් කරන්න. නැත්තම් සතියට දවස් 3ක් විතර කරත් කමක් නැහැ.